උසස් අධ්‍යාපනය සඳහා මුදල් සොයාගැනීමට බව කියමින් ගණිකා වෘත්තයේ යෙදී සිටි රූමත් තරුණියන් 14 දෙනෙකු ඇතුළු 18 දෙනෙකු තලංගමදී අත්අඩංගුවට ගත් බව පානදුර වලාන මධ්‍යම දූෂණ මර්ධන ප්‍රහාරක බලකාය කියයි. තරුණියන් සමග අත්අඩංගුවට ගත් සිසු සැකකරුවන් එම ස්ථානවල කළමනාකරුවන් ලෙස සිටි පුද්ගලයන් බවද පොලිසිය සඳහන් කරයි. කාන්තාවන් මුදලට අලෙවි කිරීමේ මධ්‍යස්ථාන තලංගම පොලිස් බල ප්‍රදේශයේ දිනෙන් දින බිහිවන බවට පානදුර වලාන මධ්‍යම දූෂණ මර්ධන ප්‍රහාරක බලකායේ අධ්‍යක්ෂ සහකාර පොලිස් අධිකාරී උදයකුමාර මහතාට ලැබුණු තොරතුරකට අනුව වැටලීම කළ බව ස්ථානාධිපති ප්‍රධාන පොලිස් පරීක්ෂක ඉන්දික වීරසිංහ මහතා පැවසීය. කඩුවෙල මහේස්ත්‍රාත් අධිකරණයෙන් ලබාගත් සෝදිසි වරෙන්තුවක් අනුව පොලිස් සැරයන් බටුවත්ත පොලිස් කොස්තාපල්වරුන් වන බාලසූරිය, රාජගුරු, අකිලන නිලධාරීන් තරුණියන් මිලදී ගන්නා පුත්කලින්සේ වෙස්වලාගෙන තරුණියන් විකුණන මධ්‍යස්ථාන හතරකට ගොස් මෙම වැටලීම සිදු කළ බව පොලිසිය කියයි. එම ස්ථාන අතර වටලා අත්අඩංගුවට ගත් තරුණියන්ගින් කළ ප්‍රශ්න කිරීමේදී පවතින ආර්ථික අපහසුකම් හේතුවෙන් උසස් අධ්‍යාපනය සිදු කර ගැනීමට නොහැකි බැවින් ඒ සඳහා මුදල් උපයා ගැනීමේ අරමුණින් අකමැතෙන් වුවද මෙම රැකියාව තෝරාගත් බව ඔවුන් හඬා වැටමින් පැවසුවායයි වැටලීම සිදු කළ පොලිස් නිලධාරියෙක් පැවසීය. වයස අවුරුදු 20-34 වයසවල පසුවන මෙම තරුණියන් කොළඹින් දුරබැහැර ප්‍රදේශවල අය බව, කොළඹ ප්‍රධාන පෙළේ ආයතනවල උසස් රැකියාවල නිරත වන බවට ඔවුන් තම මව්පියන්ට හා ඥාතීන්ට පවසා තිබීම හේතුවෙන් මේ බව නිවෙස් වලට නොදන්වන ලෙස බැගෑපත්ව ඉල්ලා සිටි බවත් එම නිලධාරියා කීය.